සුබ දවසක් ඔයාට. අද වීඩියෝ එක මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මීට කලිනුත් මම මේ වගේ පොට් හෝල්ඩර් එකක් මේ හදනදී කියලා දීලා තියෙනවා. මම මේක අද කරන එක ගොඩාක් ඔයාලට ලේසියෙන් කරගන්න පුළුවන් වෙන විදිහට තමයි මම මේ අද එක කියලා දෙන්නේ. මේකට ඔයා ගන්න ඕනේ කැන්වස් හරි මොකක් හරි ඝනකම රෙදි කෑල්ලක්. කැන්වස් රෙදි කෑල්ල නැත්තම් ඔයාලට ගන්න පුළුවන් මොකක් හරි ඝනකම පරණ රෙද්දක් වුණත් කමක් නැහැ. නැත්නම් ඔයාලට පැඩින් ගන්න පුළුවන්. මේක අඟල් 6 ඝනකම කැන්වස් රෙදි කෑල්ලක්. මේක අඟල් 7 කෑල්ලක්. මේක අඟල් 8 රෙදි කෑල්ලක්. මේ විදිහට අල්පිනිටි ගහලා අල්ලගෙන මේකේ මැහුම් දෙකක් මේ කොන් දෙකට මේ විදිහට මැහුම් දෙකක් ගහන්න ඕනේ. ඒතර මේ කොනකට මේ පටි මේ විදිහට අල්ල ගන්න ඕනේ. ඊට පස්සේ තියෙන්නේ මේක මේ ලේන්සුවක් මහනවා වගේ මේ හතර වටේට මහ ගන්න. හරිම ලේසි මේක මේ විනාඩි 5ක් විතර යන වෙලාවක් තමයි ගත වෙන්නේ. බිස්නස් එකක් කරන්න පුළුවන්. එක කෑල්ලක් 150ට විතර වගේ දෙන්න. ඉතුරු වෙන රෙදි කෑල්ල වලින් මහ ගන්න පුළුවන්. දැන් මේ පැත්ත මැවුවට පස්සේ මේකේ ඒකට විරුද්ධ පැත්ත තමයි මහ ගන්න ඕනේ. ලේන්සුව මහන්නෙත් ඒ විදිහටනේ. ඒතර තමයි අර කොන ලස්සනටම ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් මේ දෙපැත්ත මේ විදිහට මේ දෙපැත්ත මහ ගන්න ඕනේ. අන්තිමට වෙතනින් පොඩි මැහුමක් ගන්න.
මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා ඒ වගේම bell icon එක click කරන්න. එතකොට වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාට ඒ notification එකක් එනවා. සතියකට සැරයක් වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට ඒක ඔයාට බලන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම යාළුවන්ට බලන්නත් වීඩියෝ එක share කරන්න.